අයිබෝන් ඉතින් ඔයා මෙතන ලංකාවේ ලයිව් ස්ට්‍රීම් විතරක් කතා කරන YouTube channel එකත් එක්කයි මම හරිද පළවෙනි කමෙන්ට් එකක් දාගෙන යන්නේ. හරි ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ alert box එක. alert box එක කියන්නේ මොකක්ද කියලා දැන් මම කියන්නම්. alert box එක කස්ටමයිස් කරගන්න කොහොමද කියලා කියන fully customize කරන විදිහ තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් alert box එකක් කියන්නේ උදාහරණයකට ගමු ඔයා මගේ YouTube channel එකේ live එකක් බලන් ඉන්නවා. නැත්නම් FB page එකේ මගේ live එකක් බලන් ඉන්නවනම් ඒ අතරතුර ඔයා මගේ YouTube channel subscribe කරනවා නම් මට alert එකක් විදියට එනවා. මගේ live එකේම වැටෙනවා. නිකන් ටිඩොන් ගාලා අමුතු alert sound එකකුත් එක්ක පොඩි animation එකක් යනවා. ඔයාගේ නම example එකකට ගමු HUBSTREAM boss subscribe නැත්නම් HUBSTREAM subscribe කරා මොකක් හරි text එකකින් subscribe කරා කියලා පොඩි alert එකක් යනවා live stream එකේ. දැන් example එකකුත් මෙන්න මෙතන screen එකේ තියනවා. ඉතින් ඒ විදිහට තමයි alert box එක කියන්නේ. FB page එකේ නැත්නම් Twitch, YouTube ඕනේ තැනක live stream එකක් කරනවා. එතන alert එකක් විදිහට ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ alert box එක ඔයාලට stream lab එකේ වගේ OBS එකේ නම් අපිට වෙනම නැහැ. අපි ඒක වෙනම add කරගන්න ඕනේ. ඉතින් plugin එකක් නෙමෙයි වෙනම අපිට ලේසියෙන් add කරගන්න පුළුවන්. ඉතින් ඒකත් අපි කතා කරනවා. අපි මුලින්ම කතා කරමු stream lab එකට add කරගන්න කොහොමද කියලා. ඉතින් එහෙනම් අපි screen එකට ගිහිල්ලා stream lab එකට කොහොමද add කරගන්නේ කියලා බලමු. හරි ඉතින් ඔයාලා මුලින්ම ඇඩ් කරගන්න alert box එකක් කරන්න තියෙන මෙතන ප්ලස් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන විසිට් කරලා alert box කියලා එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන add source දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලට කැමති name එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන add source දෙන්න. එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ දැන් අපි බලමු කොහොමද කස්ටමයිස් කරගන්නේ කියලා. හරි ඉතින් ඔයගොල්ලෝ මුලින්ම ඕපන් කරගන්න ඔයගොල්ලෝ Streamlab OBS software එක. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ දැන් මම මෙතන alert box එකක් add කරලා තියෙන්නේ. ඉතින් මම test එකක් කරලා පෙන්නන්න. මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලෝ ඩිෆෝල්ට් එකේ ඉන්නේ. කියන්නේ normal එන්නේ මේ විදිහට පොඩ්ඩක් sound එක වෙනස් ඇති. නමුත් ඔයගොල්ලෝ මෙන්න මේ විදිහ පොඩි animation එකක් තියෙන තමයි එන්නේ. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම කරගන්න තියෙන්නේ හරි ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ මෙන්න මේ වෙබ්සයිට් එකට එන. ඒ කියන්නේ Streamlabs ලාගේ normal වෙබ්සයිට් එකට එන. ඔයගොල්ලෝ download කරගත්ත තැනට ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ දැන් ඔයගොල්ලෝ මේ විදිහට Streamlab එකට log වෙලා ඉන්නවා. ඉතින් setting වලට ගිහලා මම පෙන්නනවා log වෙලා ඉන්න මම YouTube එකේ මගේ මෙන්න මේ channel එකට. හරි ඉතින් මම කරන්නේ Streamlab වෙබ්සයිට් එකට ගිහිල්ලා මෙන්න මෙතන login උඩ එක සැරයක් ක්ලික් කරලා මම log වෙන්නේ මම මෙතන කියන්නේ මගේ Streamlab එකේ log වෙලා ඉන්න account එකෙන්. මේ කියන්නේ ඔයගොල්ලෝ Twitch එකෙන් log වෙලා ඉන්න Twitch එකෙන් log වෙන. Stream එකට log වෙලා ඉන්න YouTube නම් YouTube එකෙන්, Facebook එකෙන් Facebook එකෙන්. ඉතින් මම log වෙලා ඉන්නේ Facebook එකෙන් හින්දා continue with YouTube දෙනවා. ඉතින් ඔයගොල්ලෝ continue with YouTube දීලා ඔයගොල්ලන්ට මෙතනින් ඔයගොල්ලෝ account එක set කරගන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න දෙන්නේ දැන් මේ විදිය තමයි ඉන්ටර්ෆේස් එක පළවෙනි පාරට ආවම ඔයගොල්ලන්ට තියෙන්නේ. ඉතින් එතනින් ඔයගොල්ලෝ පොඩි chart එකක් තියෙනවා සහ මෙතන ඔයගොල්ලෝ කලින් subscribe කරපු අන්තිමට ආපු notifications ටික තියෙනවා. ඔය විදිහට තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙතන alert box එක edit කරගන්න කරන්න තියෙන්නේ මෙන්න මෙතන alert box කියන tab එකට ගිහිල්ලා ඉතින් ඔයගොල්ලෝ සාමාන්‍ය මුලින්ම YouTube එකට ඇවිල්ලා ඉන්න කෙනෙක් නම් ඔයගොල්ලෝ මේ subscribers ලා විතරයි එන්නේ. කියන්නේ memberships වගේ දේවල් එන්නේ නැහැ. ඉතින් ඔයාලා subscribe කියන එකට click කරලා මෙන්න මෙතන tab එකට එන්න. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ අපි මුලින්ම අපි change කරගමු අපි මෙන්න මේ animation එක. ඉතින් දැන් screen එක යන මෙන්න මේ animation එක වෙනස් කරගමු. ඒකට ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ icon එක click කරන්න. ඊට පස්සේ මෙතන stocks කියලා තියෙනවා. stock කියන තැනට ආවා මෙන්න මේ විදිහට එයාලගේ custom දෙනවා තියෙන. කියන්නේ ඔයගොල්ලෝ පුරන් මේවා එක එක වැඩ් කරලා බලන්න. ඉතින් එක එක විදිහට ගොඩක් තියෙනවා මෙතන. මේ විදිහට තියෙනවා සහ ඔයගොල්ලෝ අප්ලෝඩ්ස් වලට යන ඔයගොල්ලෝ අප්ලෝඩ් කරගත්තේ මේ විදිහට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඇඩ් කරගන්න ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ මෙතනින් එක සැරයක් ක්ලික් කරලා ඕන් කරන එක ඇඩ් කරගන්න පුළුවන්. දැන් මම මේක ඇඩ් කරගන්නම්. හරි ඊට පස්සේ මේ විදිහට මට ඒක ඕනනම් දාගන්න පුළුවන්. ඉතින් මම දාගන්නම් මෙයාලගේ normal දෙන එකක්. ඒ කියන්නේ මෙතනින් එකක් මම ඇඩ් කරගන්නවා. මම ඇඩ් කරගන්නවා මෙන්න මේක. ඊට පස්සේ මෙතන select වෙනවා. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් sound එක change කරගන්න. ඉතින් ඒකටත් කරන්න තියෙන්නේ මෙන්න මේ icon එක click කරන්න. ඊට පස්සේ මේ විදිහට තියෙනවා. ඉතින් මෙතනින් හැම එකක්ම ඔයගොල්ලන්ට use කරන්න බෑ. මොකද premium users ලට විතරයි තියෙන්නේ ගොඩක් ඒවා. මෙන්න මේ icon එක නැති ඒවා තියෙනවා නම් ඒවා විතරයි අපිට use කරන්න පුළුවන් වෙන්නේ. නැත්නම් premium version එක ගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට දැන් මෙන්න මේක විදිහට තියෙනවා. ආමේදී sound එකක් තියෙනවා. මේ විදිහට ගොඩක් තියෙනවා. මේ ඔක්කොම free. මෙන්න මේවා free ඕගොල්ලන්ට ඇතිතරම් use කරන්න පුළුවන්. මේ ටික තියෙනවා මෙන්න මේ icon නැති එක. ඉතින් මම මෙන්න මේ bits කියන එක use කරනවා.
නැත්නම් ඔයගොල්ලෝ පුළුවන් කස්ටම් ඔයාලගේ ඒවා දානවනම් පොඩ්ඩක් පරිස්සමෙන් වෙන්න ඕනේ. මොකද මේ ගොඩක් තියෙනවා මේ කොපිරයිට් වදින ඒවා. මට වැදලා තියෙනවා ඒ චූටි කෑල්ල තප්පරයක් වදින්නේ උනාට ඒකටත් කොපිරයිට් වදිනවා. ඉතින් මට වැදලා තියෙන ගොඩක් වීඩියෝස් වලට ලයිව් ස්ට්‍රීම්ස් වලට. ඉතින් පුළුවන් තරම් මෙන්න මේ ස්ටොක් එකේ තියෙන ඒවා කැමති නම් යූස් කරන්න. මොකද ඒවා ලේසියෙන් කොපිරයිට් වදින්නේ නැහැ. හරි මම මෙන්න මේ බිට් එක තෝරගත්තා. ඊට පස්සේ සිලෙක්ට් දෙන්න. හරි ඊට පස්සේ ඔයගලන්ට ඕන නම් දැන් මම ගිහලා ටෙස්ට් එක පෙන්නන්නේ නැහැ. මොකද මේ සේව් කරන්න. මෙන්න මෙතන සේව් සෙටින් දෙන්නම් මම. එතකොට ඒක සේව් වෙනවා. ඊට පස්සේ මම ඕන ගිහලා පෙන්නන්න නම් මෙතනින් ටෙස්ට් විජිට් වලින් සබ්ස්ක්‍රයිබ් කරලා. දැන් ඔයගලන්ට වෙන නැති ඒක ලස්සනට වැඩ කරනවා. හරි ඊට පස්සේ ඔයගලන්ට මෙතනින් live on HS subscribe කියලා වැටුණා. අන්න ඒක ඔයගලන්ට change කරගන්න පුළුවන්. message template කියන තැනින් දැන් මම මෙතන මෙන්න මේ name කියන එක අනිවාර්යෙන් තියන්න. ඒක අයින් කරොත් subscribe කරපු කෙනාගේ name එක යන්නේ නැහැ. ඉතින් මෙතනින් මම hi කියලා නිකන් දැනට පෙන්නලා save setting දෙන්න. දැන් පෙන්නන ආයෙත් ගිහින් හරි දැන් ඔයගොල්ලන්ට පේන ඇති මේ විදිහට වැඩ කරන live on HS just subscribe hi කියලා. හරි ඊට පස්සේ මම ආයෙත් මෙතෙන්ට ගිහිල්ලා ටෙක්ස්ට් ඇනිමේෂන් එකක් තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයගොල්ලෝ පුළුවන් මේක ඇනිමේෂන් එකක් ටඩා තියෙනවා, වේව් තියෙනවා, ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ටඩා එක තමයි මම යූස් කරන්නේ. ඒක ටිකක් කම්පියුටර් ලස්සනක් තියෙන හින්දා. සහ ඇලර්ට් ඇනිමේෂන් එක ෆේඩ් අවුට් ෆේඩ් ඉන් තියෙනවා. සහ මෙතන ටෙක්ස්ට් එක තියෙන්න ඕන තැන තියෙනවා. ඔය විදිහට ගොඩක් දේවල් තියෙනවා. සහ ෆොන්ට් එක වෙනස් කරගන්න තියෙනවා. අපිට කස්ටම්ස් නම් කස්ටම් ෆොන්ට් ඇඩ් කරගන්න බෑ. කලර් එක වෙනස් කරන්න පුළුවන්. ඔය ටික තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ සේව් සෙටින් දෙන්න. ඉතින් මම අලුතෙන් දෙයක් අප්ඩේට් කරගෙන තියෙන සේව් සෙටින් දෙන්නේ නැහැ. හරි. ඉතින් මේ විදිහට තමයි අපේ ස්ට්‍රීම් ලැබ් එකට කස්ටමයිස් කරගන්න තියෙන්නේ. හරි ඉතින් එහෙනම් දැන් බලමු කොහොමද OBS එක රෙඩ් කරගන්නේ කියලා. ඉතින් ස්ක්‍රීන් එකට ඒකට ගිහලා ඒකත් බලමු. හරි ඉතින් ඔයගොල්ලන්ට මේකෙන් කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ දැන් මෙතන ප්ලස් වල ක්ලික් කරලා මම පෙන්නන්නේ මෙතන ඇඩ් බොක්ස් කියලා නැහැ. ඉතින් ඒකට ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ මෙන්න මෙතන බ්‍රවුසර් එක ඇඩ් කරගන්න. ඊට පස්සේ මෙතනින් ඇලර්ට් බොක්ස් කියලා දෙන්න කැමති නේම් එකක් දෙන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඊට පස්සේ මෙතනින් ඕකේ දෙන්න. ඊට පස්සේ මෙතන URL කියන තැනට ඔයගොල්ලන්ට කරන්න තියෙන ඕපන් කරගන්න ඕන ඔයාලගේ අර ඇලර්ට් බොක්ස් වෙබ්සයිට් එක. ඉතින් මම මිනිමයිස් කරගන්න ඕපන් කරගන්නවා. දැන් මෙන්න මෙතන මේ ඇලර්ට් තියෙන ඇලර්ට් URL කියලා අන්න එක මෙතනින් කොපි කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න ආයෙත් OBS එකට ගිහිල්ලා මෙන්න මේ වින්ඩෝ එක ඕපන් කරලා මෙන්න මේ URL කියන තැනට Ctrl V press කරලා paste කරගන්න. ඊට පස්සේ OK දෙන්න. හරි. ඉතින් ඊට පස්සේ මම කරන්නේ දැන් අර වෙබ්සයිට් එකට යනවා. ඒ කියන්නේ මේ අරගේ ස්ට්‍රීම් වෙබ්සයිට් එකට ගිහිල්ලා මම මෙතෙන් test subscribe දෙනවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මේ විදිහට වැඩ කරනවා. හරි. ඉතින් එච්චරයි කරන්න තියෙන්නේ. එහෙනම් අපි යමු දැන්. එහෙනම් අපි යමු දැන් වීඩියෝ එකේ එන්ඩින් පාර්ට් එකට. ඉතින් අද වීඩියෝ එක මම ගත්තේ මම හිතනවා තේරෙන්නේ නැති කියලා. ඉතින් ගොඩාක් දික් වුණෙත් නෑ අද වීඩියෝ එකකින් පොඩ්ඩක් තමයි තිබ්බේ. ඉතින් ඉක්මනට ඉවරුණා. ඉතින් ඒ අපිට ලොකු දෙයක් කතා කරන්නත් නැහැ ඒකෙන්. ඉතින් ප්‍රශ්නයක් ගැටලුවක් තියෙන අනිවාර්යෙන් අපිට පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. නැත්නම් ඔයගොල්ලෝ පුළුවන් අපේ WhatsApp group එකට join වෙලා අපිට ඒ group එකේ message එකක් දාන්න. එතකොට ඔයගොල්ලෝ ඕන ප්‍රශ්නයක් අහගන්න පුළුවන්. පල්ලෙහා description box එකේ මම link එක දාලා තියන්නම්. ඔයගොල්ලන්ට join වෙන්න පුළුවන්. සහ ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් අපේ Instagram එකේ follow කරන්න සහ අපේ YouTube එකේ subscribe කරන්න පුළුවන්. ඒ වගේ FB එකේ follow කරන්නත් පුළුවන්. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් තවත් දවසකින් හම්බ වෙනවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ගිහලා එන්න. bye. ගෙදරට line stay safe.